ගෙදරදම කොහොමද අලගෙඩියක් හදා ඉස්සුනේ. අල වලින් කොහොමද ඉතින් පොටේටෝ චිප්ස් හදන්නේ නේ? මේ අල නැතුව කියන්න වාක්‍යයක් කියන්නකෝ. අර්ථවල් කියන්න බෑනේ හක්ක බඩලනවා. හෙලෝ ගෙදරදම කොහොමද ලේසියෙන් පොටේටෝ චිප්ස් හදාගන්නේ කියලා මේ වීඩියෝ එකෙන් බලමු. ළමයි මේ තියෙන අල. මේ තියෙන තඹගත් අල. අල තඹ ගන්න හැටි පස්ස වෙලාවක් කියලා දෙන්නම්කෝ. තඹපු අල ටික හොඳට පොඩි කරගෙන අපි ඒකට ලුණුයි කෝන් ෆ්‍රයි දාලා හොඳට මික්ස් කරගන්නවා. ඊට පස්සේ මොකක් හරි ලෑල්ලක් අරගෙන ඒක උඩට කෝන් ෆ්‍රයි ටිකක් ගහලා අර අල බෝලෙමේ උඩින් තියලා හොඳට අපි තුනී කරගන්නවා. හොඳට කියන්නේ ළමයි පොඩ්ඩක් ඝනකම තියෙන්න නුව කරගන්න. ඊට පස්සේ ඒක තියෙන තුරු කපාගෙන රන්වන් පැහැවෙනකන් මේ විදිහට බැද ගන්න. වීඩියෝ එකට දාන්නේ කොහමද? කැරි දාන්න මහින්ද රාජපක්ෂ කතා කරනවා වගේ. දැක්කනේ ලේසි පහසුයි. ඔයාලත් හදලා බලන්න. බයි.